සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවිලා තියෙන්නේ කිසිම ඇප් එකක් යූස් කරන්නේ නැතුව ඔයාගේ ෆොටෝ එකක බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google browser එක මෙන්න මේ විදියට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ remove.bg කියලා. ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩම තියෙන සයිට් එක. අන්න ඒකට ඔයා මෙන්න මේ විදියට ලොග් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මේ පල්ලෙහින් තියෙන අප්ලෝඩ් ඉමේජ් කියන කොට එකපාරක් ටච් කරලා මෙන්න මේ විදියට ඔයාගේ ගැලරි එකට ගිහින් ඔයාට මෙතන අවශ්‍ය කරන ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ ඔයා මෙන්න මේ උඩ තියෙන ඩන් කියන එක උඩ එකපාරක් ටච් කරන්න ඕනේ. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපේ ෆොටෝ එක ලෝඩ් වෙනවා. හරි යාළුවනේ, අපේ ෆොටෝ එකේ බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා ඉවරයි. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක උඩ එකපාරක් ටච් කරලා මේ ෆොටෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි කිසිම ඇප් එකක් යූස් කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ ෆොටෝ එකක බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ. ඉතින් මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.